ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කයට අයත් ලුණුගල ප්‍රාදේශ සභා බල ප්‍රදේශයේ මනරම් පීස්ස දිය ඇල්ල පිහිටා තිබේ. මනරම් පීස්ස දිය ඇල්ල නැරඹීමට පස්සර ලුණුගල මාර්ගයේ පීස්ස හන්දියෙන් හැරී පීස්සගම මාර්ගයේ කිලෝමීටර් 6ක පමණ දුරක් ගමන් කළ යුතුයි. මෙම ස්ථානයේ සිට පඩිසහිත මාර්ගයේ කිලෝමීටරයක පමණ දුරක් පයින් ගමන් කළ යුතුයි. ගමන් මාර්ගයේ ගමන් වෙහෙස නිවා ගැනීම සඳහා ස්වභාවික ලෙන් මෙලෙස පිහිටා තිබෙනවා. මෙම මනරම් පීස්ස දිය ඇල්ල හුරුක්කන් ඔයින් නිර්මාණය වී ඇති අතර එහි උස මීටර් 45ක් පමණ වේ.
වඩාත් ආරක්ෂාකාරී වන්නේ විශේෂයෙන් සකසා ඇති නැරඹුම් මධ්‍යස්ථානයේ සිට මෙම ඇල්ල නැරඹීමයි. මෙම මනරම් පිස්ස දිය ඇල්ල නැරඹීමට ඔබ පැමිණෙන්නේ නම් ස්වභාවික පරිසරයට හානිවන කිසිදු කටයුත්තක් නොකර අනාගත පරපුර සඳහා එය රැක ගැනීමට දායක වීම ඔබ අපගේ වගකීමක් බව විශේෂයෙන් මතක් කර සිටිමි.